ආදී ආයතන හෝ ඒ වාය අරමුණු කිසිවක් නැහැ. එතකොට මෙන්න මේ ඉන්න අපට පේනවා සලආයතන නිරෝධයම මේ කියාපු මායයට කිට්ටු වෙන්න බැරි තැන බව. ඒ මායයෙන් ලබන විමුක්ති තත්ත්වයයි. මෙලොවදීම ලැබිය හැකි තත්ත්වයක් හැටියට. මේ සලආයතනයේ නිත්‍ය සංඥාව මත ගොඩ නැගුණා. මේ ආයතන හයම ගොඩ නැගිලා තියෙන්නේ නිත්‍ය සංඥාව උඩ. ඒක නිසා මේ සලආයතන නිරෝධයට ලං විය හැක්කේ මේ සලආයතන නිරෝධය ප්‍රත්‍යක්ෂ කරගත හැක්කේ අනිත්‍ය සංඥාව පිහිට කරගෙන. අනිත්‍යානුපස්සනාව පිහිට කරගෙන. මේ සලආයතන නිරෝධයට උපකාර වන අනිත්‍යානුපස්සනාවක් සංයුක්ත නිකායේ සලආයතන වර්ගයේ දෙවෙනි ද්වයං සූත්‍රයේ සඳහන් වෙනවා. සිත පිළිබඳ ඊ타මත්ම ගැඹුරු දර්ශනයක් ගෙනෙන ඒ ද්වයං සූත්‍රයේ මේ විදිහට සඳහන් වෙන්නේ. ද්වයං කියන්නේ දෙකක් තියෙන එකයි. ඒ විදිහේ සූත්‍ර දෙකක් තියෙනවා. මේ දෙවෙනි සූත්‍රය. ද්වයං වික්කවේ පටිච්ච විඥානං සම්භෝති කතං ජබික්කවේ ද්වයං පටිච්ච විඥානං සම්භෝති චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්ඛු විඥානං චක්ඛු අනිච්ඡං විපරිණාමී අඤ්ඤතා භාවී රූපානිච්ඡා විපරිණාමිනෝ අඤ්ඤතා භාවිනෝ ඉත්තේතං ද්වයං චරං චේව වයං චානිච්ඡං විපරිණාමී අඤ්ඤතා භාවී චක්ඛු විඥානං අනිච්ඡං විපරිණාමී අඤ්ඤතා භාවී යෝපි හේතු යෝපි පච්චයෝ චක්ඛු විඥානස උප්පාදා සෝපි හේතු සෝපි පච්චයෝ අනිච්චෝ විපරිණාමී අඤ්ඤතා භාවී අනිත්තං පරික්ඛේ පච්චයං පටිච්ච උප්පන්නං චක්ඛු විඥානං කුතෝ නිච්ඡං භවිසති යකෝ භික්ඛවේ ඉමය සංකින්නං ධම්මානං සංගති සම්නිපාතෝ සමවායෝ අයං උච්චති භික්ඛවේ චක්ඛු සම්පස්සෝ පිඛෝ භික්ඛවේ අනිච්චෝ විපරිණාමී අඤ්ඤතා භාවී යෝපි හේතු යෝපි පච්චයෝ චක්ඛු සම්පස්සස්ස උපාදාය සෝපි හේතු සෝපි පච්චයෝ අනිච්චෝ විපරිණාමී අඤ්ඤතා භාවී අනිච්ඡං කෝවන පච්චයං පටිච්ච උප්පන්නෝ චක්ඛු සම්පස්සෝ කුතෝ නිච්ඡං භවිසති පුට්ඨෝ වේදේති පුට්ඨෝ චේතේති පුට්ඨෝ සංඥාති ඉත්තේති ධම්මා චලා චේව වයා ච අනිච්චා විපරිණාමිනෝ අඤ්ඤතා භව. එතකොට මෙතන මේ දිගටම අර අනිත්‍යතාවංග වන පද රාශියක් තිබෙන බව සාමාන්‍යයෙන් අහුම්කම් දෙනකොට උනත් තේරෙනවා. ද්වයං භික්ඛවේ පටිච්ච විඥානං සම්භෝති. මහණෙනි දෙකක් නිසා විඥානය හටගන්නේ. චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්ඛු විඥාන. අසත් රූපේනුත් නිසා චක්ඛු විඥානය හටගන්නවා. ඊළඟට ප්‍රකාශ කරනවා ඒ දෙක අතරින් චක්ඛු අනිච්චං විපරිණාමී අඤ්ඤතා භාවී. අසානිත්‍යය වෙනස් වෙන සුළු යන්න ආකාරයට පත්වන සුළු. රූපානිත්‍ය විපරිණාමිනෝ අඤ්ඤතා භාවිනෝ. රූපේනොත් අනිත්‍යය වෙනස් වෙන සුළු යන්න ආකාරයට පත්වන සුළු. මෙසේ මේ දෙකම සැලෙන සුළුයි. චලිත සලිත වෙන ස්වභාවයෙන් යුක්තයි. චලන මේ ඊටමත් වැදගත් වචනයක්. වයන් ගෙවි යන ස්වභාවයෙන් යුක්තයි. ඒ වගේම අනිත්‍යයි වෙනස් වෙන සුළුයි. අන්‍යාකාරයකට පත්වන සුළුයි. ඊළඟට චක්කු විඥානම් භික්ඛවේ අනිච්චං විපරිණාමී අඤ්ඤතා භාවී. ඒ වගේම චක්කු විඥානයත් අර දෙක නිසා ඇති වෙන විඥානයත් අනිත්‍යයි වෙනස් වෙන සුළුයි. අන්‍යාකාරයට පත්වන සුළුයි. යෝපි හේතු යෝපි පච්චය චක්කු විඥානස උප්පාදාය සෝපි හේතු සෝපි පච්චය අනිච්චෝ විපරිණාමී අඤ්ඤතා භාවී. නම් හේතුව ප්‍රත්‍යක් නිසා චක්කු විඥානය පහළ වෙන්නේ. ඒ හේතුවත් ඒ ප්‍රත්‍යයත් අර වගේම අනිත්‍යයි වෙනස් වෙන සුළුයි. අන්‍යාකාරයට පත්වන සුළුයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා අනිච්චං කෝපන භික්ඛවේ පච්චයං පටිච්ච උප්පන්නං චක්ඛු විඥානං කුතෝ නිච්ඡං භවිසති. අනිත්‍ය වූ ප්‍රත්‍යක් පිහිට කරගෙන ඇතිවන්නා වූ චක්ඛු විඥානය කෙසේනම් නිට්ටය වන්නේද? ඊළඟට යාකෝ භික්ඛවේ මේ සංකින්නං ධම්මානං සංගති සම්නිපාතෝ සමෝයෝ මේ කියාපු ධර්ම තුනේ කියන්නේ අසත් රූපයක් චක්ඛු විඥානයක් කියන මේ තුනෙහි එක්වීම සංගති එක්රැස්වීම සම්නිපාතෝ එකමුතු වීම සමவாயය එක්වීම එක්රැස්වීම එකමුතු වීම බොහෝ දුරට සමානාර්ථවත් පද මේ තුන එක්ුණාම ඒකට චක්කු සම්පස්සය කියලා ප්‍රකාශ කරනවා. ඊළඟට චක්කු සම්පස්සෝ විභික්ඛවේ අනිච්චෝ විපරිණාමී අඤ්ඤතා භාවී. චක්කු සම්පස්සයත් ඒ වගේම අනිත්‍යයි වෙනස් වෙන සුළුයි අන්‍යාකාරයට පත්වන සුළුයි. යෝපි හේතු යෝපි පච්චය චක්කු සම්පස්සස උප්පාදාය සෝපි හේතු සෝපි පච්චය අනිච්චෝ විපරිණාමී අඤ්ඤතා භාවී. චක්කු සම්පස්සේ හට ගැනීමට යම් හේතුවක් ප්‍රත්‍යක් ඇද්ද? ඒ හේතුවක් ප්‍රත්‍යයත් අර වගේම අනිත්‍යයි විපරිණාමී අඤ්ඤතා භාවී. ඊළඟට අනිත්‍ය වූ හේතුවක් ප්‍රත්‍යක් නිසා හට ගන්නා චක්කු සම්පස්සේ කෙසේනම් නිට්ටය වන්නේද කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා. ඊළඟට පුට්ඨෝ භික්ඛවේ වේදේති ස්පර්ශ කරන ලදී ඒ විඳී. පුට්ඨෝ චේදේති ස්පර්ශ කරන ලදී චේතනාවක් ඇති කරගන්න.
සිතයි කියන එක. පුට්ඨෝ සංජානාති. ස්පර්ශ කරන ලදී හඳුනාගනි. ඒ කියන්නේ වේදනා, චේතනා, සංඥා කියන ධර්ම අර ස්පර්ශය නිසා ඇති වෙන්නේ. ඊළඟට ඉත්තේ තේපි ධම්මා චලා චේව වයා ච අනිච්චා විපරිණාමිනෝ යථාභාවය. මෙසේ මේ වේදනා, චේතනා, සංඥා කියන ධර්මයෝද අර වගේම සැලෙන සුළුයි, ගෙවි යන සුළුයි, අනිත්‍යයි, වෙනස් වෙන සුළුයි, අන්‍යාකාරයටපත් වෙන සුළුයි. ඔන්න ඔය විදිහට අනිත්‍යානුපස්සනාව එහෙම පිටින්ම අනිත්‍යානුපස්සනාව ඉදිරිපත් කරන සූත්‍රයක් ඒක. මේන් අපිට පේනවා බුදුරජාන් වහන්සේ මෙතන පටිච්චසමුප්පාදයයි මේ සලආයතන ආශ්‍රයෙන් ඉදිරිපත් කරලා තියෙන්නේ. ලෝකීය ගොඩනැගෙන්නේ තියෙන දේවල් උඩ නොවේ. ඔක්කොම අනිත්‍ය දේවල්, සැලෙන සුළු, වෙනස් වෙන සුළු, අන්‍යාකාරයටපත් වෙන සුළු දේවල් උඩයි මේ ලෝකෙ ගොඩනැගිලා තියෙන්නේ. මුළු මහත් ලෝක සංඥාව ගොඩනැගිලා තියෙන්නේ. ඒකේ යටටට්ටුවයි මේ සූත්‍රයෙන් ප්‍රකාශ කෙරෙන්නේ. මේ හැම එකක්ම සැලෙන සුළුයි, වෙනස් වෙන සුළුයි, අන්‍යාකාරයටපත් වෙන සුළුයි. සාමාන්‍යයෙන් දැන් ඔය ඉන්ද්‍රිය සංවරය ගැන කියවෙන සූත්‍ර වලින් එහෙම ප්‍රකාශ කරනවා. නිමිත්තක් ගායි නාන ව්‍යංජනක් ගායි ආදී වශයෙන්. අස්කන් ආසාදීන් ලැබෙන අරමුණු පිළිබඳව නිමිති ගැනීම කියන එක නිත්‍ය සංඥාව නිසා සිදුවන්නේ. ඒකවල නිත්‍ය සංඥාව නිසා නිමිති ගැනීමක් වෙනවා. ඒ නිමිති ගැනීම නිසාම අර ආශ්‍රයයන් ගලාගෙන එනවා. තණ්හා මාන දිට්ඨි පపంచ කොට නැගිනවා. මෙන්න මේ විදිහටයි ලෝකයක් කොට නැගින්නේ. උපාදානස්කන්ධයක් කොට නැගින්නේ. ඊළඟට ඒකේ අනිත් පැත්ත බැලුවොත් අපි අනිමිත්ත සමාධියට උපකරවන්නා වූ අනිත්‍යානුපස්සනාවෙන් කිරෙන්නේ අර නිමිති වලින් මිදීම. ඒ නිමිති වලින් මිදීම සම්මර්ෂණය නිසා. අර ඉස්සෙල්ලා තිබුණේ පරාමර්ශනය. නිත්‍ය සංඥාව නිසා පරාමර්ශනය දැඩි කොට අල්ලා ගැනීම, තණ්හා මාන දිට්ඨි වශයෙන් දැඩි කොට අල්ලා ගැනීමක් ඇති වෙනවා. පపంచ ඇති වෙනවා. පపంచ සංඛාවලට යට වෙන ස්වභාවය. මේ පపంచ සංඥා නිසා ඇති වෙන ලෝක නිරුක්ති, ලෝක වෝහාර, ලෝක පඤ්ඤාති වලට යට වෙන ස්වභාවය පුද්ගලයා තුළ ඇති වෙනවා. අනිත් අතට අනිත්‍ය සංඥාව නිසා කෙනෙකු අර නිමිති වලින් මිදීමට පටන් ගන්නවා. ආශ්‍රවයන් ගලායම වැළැක්වෙනවා. අනිත්‍යානුපස්සනාවෙන් ඒ වගේම තණ්හා මාන දිට්ඨි පపంచ අඩු වෙන්න පටන් ගන්නවා. අන්න ඒ විදිහේ ස්වභාවයක් ඇති වෙනවා. ඒකට නිමිති ගැනීම නිසා, නිත්‍ය සංඥාව නිසා පරාමර්ශනය, අනිත්‍යානුපස්සනාවෙන් කිරින්නේ සම්මර්ෂණය. විදර්ශනාවට උපකාර වන්නා වූ දෙයක්.